මචං දැන් මචං ඔය සිද්ධ වුණේ මං හොස්පිටල් එකේ ඉද්දි. මං හොස්පිටල් එකේ ඉද්දි මචං අපි මචං දැන් ඩොක්ටර් එනවා චෙක් කරන්න. හරිද? මට ඉතින් එච්චර පිස්සුවක් තිබ්බේ නෑනේ. කියන්නේ භාගෙට වගේ මටත් තිබ්බේ. එහෙම තියෙද්දි මේ ඔන්න මචං එක ඩොක්ටර් එද්දි එක පිස්සෙක් මචං උඩට නැගලා මේ මේස උඩට නැගලා මේ ෆෑන් එක හයි කරනවා මචං ඈ. තියෙන හොඳට තියෙන ෆෑන් එකේ මෙහෙම මෙහෙම නට් හයි කරනවා. හොඳට තියෙන. හොඳට තියෙන එක ඈ. ඊට පස්සේ ඩොක්ටර් බලනවා හරි මෙයාට තියෙනවා කිව්වා. ඊට පස්සේ තව එකෙක් මචං මේ බල බල ඉඳලා මේ ලයිට් එක තියෙන මචං. ලයිට් එක තියෙද්දි මචං උඩ බලනවා ලියන උඩ බලනවා ලියන මචං. ඔව් ලියනවා මචං හරිද? ඊට පස්සේ මෙයාට කොහොමත් පිස්සු තමයි කියන. ඊට පස්සේ එක පිස්සෙක් මචං ඔහොම ඉඳලා කියනවා මේ වාඩිලා ඉන්නවා දැන් මේ වගේ පැත්තකටලා. වාඩිලා ඉන්න දැන් මේ ඩොක්ටර් හිතන්නේ මේ මොකද්ද මේ මොකද්ද මේ මුට පිස්සු නෑ කියලා. හරිද? දැන් ඌ පැත්තකටලා වාඩිලා ඉන්නවා. ඔව් පැත්තකටලා වාඩිලා ඉන්නවා. ඩොක්ටර් හිතන්නේ මුට දැන් මේ පිස්සු නෑ කියලා. ඊට පස්සේ ඩොක්ටර් ළඟට ගිහිල්ලා මේ ඉතින් කොහොමද පුතා කියලා අද්දනවා. ආ යම් මහත්තයා යම් මහත්තයා කියලා මහත්තයා කොහෙද යන්න ඕන කියලා.